Hello there. ඔය Flutter වලට අලුතින් ආපු කෙනෙක්ද? එහෙම නැත්නම් Flutter වලට අලුතින් එන්න ඉන්න කෙනෙක්ද? හරි. ඒ වගේම ඔයාගාව තියෙන Windows computer එකක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට මේ වීඩියෝ එකෙන් අපි බලමු Flutter SDK එක කොහොමද Windows computer එක setup කරගන්නේ කියලා. hey කලින් වීඩියෝ එකේදී අපි දැක්කා කොහොමද Flutter SDK එක download කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් වීඩියෝ එක බලලා එන්න මම උඩින් කාඩ් එකක් දාන්න. ඒක උඩ ක්ලික් කරලා වීඩියෝ එක බලලා Flutter SDK එක download කරගන්න. ඊට පස්සේ මේ වීඩියෝ එකට එන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද Flutter SDK එක setup කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මම මගේ download folder එකට එනවා. මේකේ තමයි මම Flutter download කරගත්ත zip file එක තියෙන්නේ. මම download කරගත්තේ 2.10.1 stable කියන version එක. මේක ටිකක් පරණ version එකක්. මම මේක download කරගත්තේ මොකද මට ඒතර පෙන්වන්න පුළුවන් Flutter කොහොමද update කරගන්න කියලා. right? ඒ කියන්නේ Flutter අපි දැන් පාවිච්චි කරන් යන version එකක් තියෙනවා නම් ඊට පස්සේ අලුතෙන් version එකක් update එකක් ආවොත් අපිට පුළුවන් Flutter දැන් පාවිච්චි කරන් යන එකෙන් අලුත් එකට මාරු වෙන්න. ඒ කියන්නේ අපිට කරන්න තියෙන්නේ Flutter upgrade කියන command එක පාවිච්චි කරන්න. ඉතින් ඒක පාවිච්චි කරන විදිහත් මේකෙදි මම පෙන්නන්නම්. ඒකින්දම මම පොඩ්ඩක් පරණ version එක download කරේ. right ඊට පස්සේ අපි කරන්න ඕනේ download කරගත්ත මේ zip file එක extract කරගන්න ඕනේ. මම මේකට පාවිච්චි කරන්නේ Windows 11 එකේම දීලා තියෙන extract කරන option එක. ඉතින් එහෙම නැත්නම් Windows 11 එකේ extract කරන එක නැතුව අපිට කැමති නම් tool එක පාවිච්චි කරලත් මේක extract කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම right click කරලා extract all කියන එක උඩ click කරනවා. ඊට පස්සේ මම මේක මේ තියෙන folder එකටම extract කරගන්නවා. ඒ කියන්නේ downloads කියන folder එක ඇතුළෙම extract කරගන්නවා. ඒකට මම මෙතන extract කියන යට button එකක් දෙනවා. ඒක උඩ press කරනවා. right ඉතින් මේක චූටි වෙලාවක් යයි. ඉතින් අපි බලමු මේක extract වුණාට පස්සේ මොකද්ද කරන්න පුළුවන් කියලා. හරි okay. ඉතින් මේ විදිහට extract වුණාට පස්සේ extract වෙච්ච folder එක තමයි මේ open උනේ. open වුණාට පස්සේ මම මේක close කරලා පෙන්නන්න මොකද්ද open උනේ කියලා. open උනේ තමයි මෙන්න මේ folder එක. මෙන්න මේ folder එක ඇතුලේ තමයි Flutter වලට ඕන කරන SDK එක තියෙන්නේ. right ඉතින් ඉතින්ම අපි කරන්න ඕනේ මෙන්න මේක ඇතුලට ගිහින් අපිට ඕන නම් බලන්නත් පුළුවන් මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මම කරන්නේ ඉස්සෙල්ලාම මේ folder එක මම මගේ computer එකේ තියෙන මොකක් හරි disk එකක හරි මොකක් හරි location එකකට දාගන්න. ඊට පස්සේ තමයි මම මගේ computer එකට කියන්නේ මෙන්න මේ location එක තමයි මගේ SDK එක තියෙන්නේ. ඊට පස්සේ මගේ SDK එකකින් Flutter වලට වැඩ කරගන්න ඕන කරන දේවල් අරගන්න කියලා. right ඊට පස්සේ මම කරන්නේ මේක ඉස්සෙල්ලා මම cut කරගන්නත් පුළුවන්. මම මෙතනදී මේක මම copy කරගන්න. copy කරගෙන ඊට පස්සේ මම යනවා මගේ C එකට. C එකට ගිහිල්ලා මම මෙතනදී මේක paste කරගන්නවා. right මම මේක paste කරගන්නවා. paste කරගත්තට පස්සේ මම මගේ computer එකට කියනවා මෙන්න මෙතන තමයි මගේ Flutter තියෙන්නේ. හරි දැන් ඒක paste ලා ඉවරයි. paste වුණාට පස්සේ දැන් අපිට පුළුවන් මේකේ location එක setup කරන්න. ඊට කලින් මම පෙන්නන්නම් අපේ Windows වල දැනටමත් Flutter වැඩ කරනවද නැද්ද කියලා. ඒකට මම කරන්නේ command prompt එක open කරගන්නවා cmd කියලා මෙතන type කරලා ඊට පස්සේ මම මෙතනින් run as administrator දෙනවා. run as administrator දුන්නාට පස්සේ අපි search කරලා බලමු Flutter අපේ දැනටමත් computer එකේ තියෙනවද කියලා. ඒකට මම කරන්නේ Flutter කියලා type කරනවා. right Flutter කියලා type කරාට පස්සේ මෙතනින් Flutter is not recognized කියලා කියනවා. ඒ කියන්නේ දැනටමත් අපි ගාව Flutter නැහැ. ඒක නිසා අපිට කරන්න තියෙන්නේ Flutter set කරන්න. මේක set කරන්න යනකොට අපි කරන්න ඕනේ අපි මෙන්න මේ download කරගත්ත පස්සේ අපි extract කරගත්ත මේ folder එකේ bin path එක තමයි set කරන්න යන්නේ. මේ bin path එක අපේ Windows 11 වල තියෙන system variables වලට අපි set කරගන්න ඕනේ. right එතකොට මම මේක setup කරගන්න යන්න කලින් කියන්නේ මේ දැන් අපි මෙන්න මේ paste කරගත්ත මේ folder එක ඕනනම් අපිට rename කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක නම් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් rename කරනවා නිකම් මෙන්න මේ විදිහට අපිට Flutter කියලා type කරන්න පුළුවන්. එහෙම නැත්නම් Flutter latest කියලා මම මෙතන type කරගන්නවා දැනට. right Flutter latest කියන එකේ තමයි දැන් මම අපේ Flutter setup කරගන්න යන්නේ. ඊට පස්සේ මම මේක double click කරලා open කරගන්නවා. open කරගත්තට පස්සේ අපිට පේනවා මෙතන Flutter කියලා පොඩි folder එකක් තියෙනවා. මේ folder එක ඇතුලේ තව අපිට folder කීපයක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ folder වලින් අපිට හොයාගන්න ඕන මෙන්න මේ bin කියලා folder එකක් තියෙනවා. මේ bin කියන folder එකට double click කරලා ඒක open කරගන්න. right ඊට පස්සේ මෙන්න මේ උඩ folder එකේ මෙන්න මේ location එකට අදාළව තියෙන address එක තියෙන මෙන්න මේ address එක copy කරගන්න ඕනේ. ඒකට මම මේක select කරලා මෙතනින් copy කරගන්නවා. okay ඊට පස්සේ මම කරන්නේ මම මෙතනින් search කරගන්නවා environmental variables කියලා. මෙන්න මේ environmental variables වල අපි set කරගන්න යන්නේ. මේක open වුණාට පස්සේ මෙතන යට අපිට පේනවා environment variables කියලා. මේක උඩ click කරනවා. මේක උඩ click කරාට පස්සේ අපිට පේනවා user variables edit කරගන්නයි system variables edit කරගන්නයි option දෙක. මෙතනදී මම මේ system variable එක සහ user variable කියන දෙකටම මේ Flutter එකේ path එක දෙන්න යන්නේ. ඒකට මම කරන්නේ මෙන්න මේ path කියන variable එක තියෙන මෙන්න මේ path කියන variable එක උඩ double click කරනවා. double click කරලා මම අලුතෙන් අපි දාගත්ත Flutter වලේ තියෙන location එකේ bin path එක දෙනවා. ඊට පස්සේ මම මේක උඩ click කරලා okay දෙනවා. okay දීලා ඉවරලා මම system වල path එක උඩ double click කරලා මම මේ path එකත් දෙනවා. right ඊට පස්සේ මම මේක okay කරාට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකේ දැන් අපි path දෙකම හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම මෙතන okay දීලා ආයෙ මම මේකත් okay දෙනවා. ඊට පස්සේ මම කරන්නේ ආයෙ බාරක් මගේ cmd එක open කරගන්න. ඒ කියන්නේ command prompt එක run as administrator දීලා open කරගන්නවා.
run as administrator දීලා open කරගත්තට පස්සේ දැන් අපි බලමු Flutter කියලා type කරලා මොකක්ද පෙන්වන්නේ කියලා. දැන් අපි Flutter කියලා type කරපුවාම අපේ computer එක ටික වෙලාවක් යයි ඊට පස්සේ පෙන්නයි මොකක් Flutter වලින් තියෙන්නේ කියලා. right. ඊට පස්සේ මේ Flutter කියන command එක අපි type කරලා enter කරාට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවකට පස්සේ අපිට පේනවා Flutter අපේ computer එකේ install වෙලා තියෙනවා. SDK එක අපි හරියට setup කරගෙන තියෙනවා කියන message එක. right. ඒක ඇවිල්ලා තියෙන්නේ මේ විදිහට Flutter command අපිට run කරන්න පුළුවන් කියන message එකකින්. right. මම ඉස්සෙල්ලා කිව්වා මම download කරගත්තේ පරණ version එකක් කියලා. ඉතින් මේ පරණ version එක ඒ විදිහට ඔයගොල්ලෝ download කරලා තියෙද්දි ඔයගොල්ලෝ මේ Flutter කියන command එක type කරලා enter කරොත් අලුත් version එකක් මේ විදිහට තිබුණොත් ඒ version එක උඩ පෙන්නනවා. ඒ කියන්නේ මෙන්න මෙතනදී පෙන්නන මෙන්න මේ new version of Flutter is available කියලා තියෙනවා වගේ අපිට බලා ගන්න පුළුවන් Flutter version එකක් තියෙනවා කියලා. ඉතින් මේකේ පල්ලයට ගිහපුවාම අපිට පේන available commands මොනවද කියලා. ඒ කියන්නේ දැන් Flutter අපේ run වෙලා දැන් අපි Flutter setup කරගෙන තියෙන. ඒ කියන්නේ අපේ machine එක පුරාවටම Flutter වැඩ කරනවා. ඉතින් අපිට පුළුවන් මේ ඕන Flutter command එකක් run කරගන්න. ඉතින් මේ මොනවද තියෙන Flutter commands කියලා තමයි මේකේ අපිට පෙන්නන්නේ. පල්ලයට අපිට ගියාට පස්සේ අපිට පුළුවන් Flutter version එක දැන් මොනවද පාවිච්චි කරන version එක බලා ගන්න. දැනට පාවිච්චි කරන Flutter version එක මොකක්ද කියලා බලා ගන්න Flutter -- version කියලා type කරනවා. right. මේ විදිහට type කරගත්තට පස්සේ අපිට පුළුවන් බලා ගන්න මේ දැනටමත් අපේ තියෙන machine එකේ Flutter version එක මොකක්ද කියලා. දැන් පේන විදිහට මම ගාව තියෙන්නේ පරණ version එක. ඉතින් මේ version එක නම තමයි 2.10.1. ඉතින් උඩට ගියාට පස්සේ අපිට කියනවා new version එකක් තියෙනවා කියලා. ඉතින් අපිට මේක update කරගන්න පුළුවන් දැන් මෙතනදී. ඒකට අපි කරන්නේ මෙන්න මේ Flutter වල upgrade කියන command එක තමයි run කරන්න යන්නේ. මෙතනදී පුළුවන් අපිට දැනටමත් අපේ තියෙන Flutter version එක උඩට දාගන්න. right. එතකොට දැන් මේ විදිහට අපි Flutter version එක බලාගත්තට පස්සේ අපිට පුළුවන් Flutter upgrade කරන්න. ඒකට මම කරන්නේ Flutter upgrade කියලා type කරනවා. Flutter upgrade කියලා type කරාට පස්සේ අපේ Flutter update වෙන්න පටන් ගන්නවා. අපි බලමු ඉතින් මේක update වෙන්න කොච්චර වෙලා කියයිද කියලා. හරි දැන් අපේ Flutter upgrade වුණා. අපේ upgrade වුණාට පස්සේ තමයි මේ විදියට අපිට result එක බලා ගන්න පුළුවන්. මම මේක උඩ zoom කරන්න. zoom කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් Flutter කොහොමද upgrade වුනේ හැම විස්තරයක්ම මේගොල්ලෝ අපිට පෙන්නනවා. මේකෙන් බලා ගන්න පුළුවන් මොන වගේ දේවල්ද upgrade වෙලා තියෙන්නේ මොනවද අලුතෙන් add උනේ. ඒ දේවල් අපිට බලා ගන්න පුළුවන් වගේම අලුත් version එක මොකක්ද කියලාත් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි ඉස්සෙල්ලාම උඩටම ගිහින් අපේ Flutter version එක අපි check කරාට පස්සේ අපිට හම්බුනේ මේ මෙතන දෙන 2.10.1. ඊට පස්සේ දැන් අපි Flutter upgrade කරාට පස්සේ අපිට හම්බෙලා තියෙන 2.10.3. හරි මේ විතර අපි අප්ග්‍රේඩ් වුණාට පස්සේ අපිට තව Flutter command එකක් run වෙලා තියෙනවා කියලා පේනවා. ඒ කියන්නේ Flutter doctor. මේ Flutter doctor කියන command එකෙන් කියන්නේ අපේ දැන් install වුණාට පස්සේ අපේ Flutter දැන් අපි computer එකේ වැඩ කරනවානේ. මෙන්න මේ Flutter ඉස්සර අපි develop කරන්න යන දේවල් වලට කොයි විදියටද බලපාන්නේ. ඒ ඕන කරන දේවල් අපේ තියෙනවද? අන්න ඒ requirements ටික හැදිලාද කියන තමයි check කරගන්නේ මෙන්න මේ command එකේ. එතකොට මේ Flutter doctor කියන command එක ආපහු අපි type කරලා බලමු මොකක්ද එන්නේ කියලා. ඒකට මම ආපහු මේ command prompt එක close කරනවා. මම ආයෙ පාරක් command prompt එක open කරගන්නවා run as administrator විදියට. okay ඊට පස්සේ මේ විදිහට open වුණාට පස්සේ මම දැන් type කරනවා Flutter කියලා. හරි Flutter කියලා type කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ Flutter command ටික run වෙනවා කියලා. ඊට පස්සේ මම කරන්නේ මම Flutter version එක දැන් check කරගන්න. ඒකට කරන්නේ Flutter කියලා type කරලා -- version කියලා type කරනවා. ඊට පස්සේ මම enter කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ දැන් තියෙන Flutter version එක මොකක්ද කියලා. දැන් මම කියන්නේ අපි ඉස්සෙල්ලා අපි download කරගත්තේ Flutter version එක ටිකක් අඩු එකක්. දැන් ඊට පස්සේ latest version එකට update වෙලා තියෙනවා. ඉතින් දැන් අපි හිතනවා නම් මේක update වුණේ නැහැ කියලා අපිට පුළුවන් ආපහු Flutter upgrade කියලා check කරලා බලන්න. Flutter upgrade කියලා ආපහු අපි type කරලා enter කරාට පස්සේ අපිට Flutter update එක වෙලාද එහෙම නැද්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. මේකෙදි Flutter upgrade එකක් හරියට වුණ නිසා මෙතනදී කියනවා Flutter is already up to date කියලා. ඉතින් මේ විදිහට අපේ Flutter upgrade වෙලා තියෙනවා. ඉතින් දැන් update වෙද්දි මේ process එකේදී ඔයගොල්ලන්ට මතකයි අර Flutter doctor කියලා තව command එකක් run වුණා. ඉතින් දැන් අපි බලමු Flutter doctor කියලා type කරලා මේකෙදි මොකක්ද වෙන්නේ කියලා. ඒකට මම කරන්නේ command prompt එකේ යටින් Flutter doctor කියලා type කරගන්නවා. Flutter doctor කියලා මම type කරලා enter කරාට පස්සේ අපිට පුළුවන් බලා ගන්න මොකක්ද command එකකින් ආවේ කියලා. හරි මේ විදිහට Flutter doctor කියලා type කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ command එකෙන් එන result එක මොකක්ද කියලා. right ඉතින් මේ Flutter doctor කියන එක type කරාට පස්සේ අපිට මේ ඕන කරන Flutter requirements ටික හරියට තියනවද කියලා මෙයා අපිට කියනවා. එතනදී අපි අපේ Flutter SDK එක හරියට setup වෙලා තියෙන නිසා
green tick mark එකක් ඇట్ලා Flutter setup වෙලා කියලා පෙන්නනවා. ඊට පස්සේ මෙතනදී අට කියලා කියන්නේ Android tool chain එක setup වෙලා නැහැ කියලා. ඉතින් මේක Android Studio install කරාට පස්සේ මේ කතරේ වැටලා තියෙන එක හරි වැටෙනවා. right. ඊට පස්සේ මෙතනදී Chrome ගැන තියෙනවා. මේ Chrome එක install කරගත්තා නම් හරි. Chrome එකෙත් දැනට නැහැ. ඉතින් අපි ඉස්සරහට මේව setup කරගන්න ඉතින් බලමු. ඊට පස්සේ Visual Studio දැනට නැහැ. ඒකත් ඊළඟට අපි බලමු. එතකොට මෙතනදී අපේ Android Studio කියන එක දැනට not install කියලා තියෙනවා. ඉතින් ඒකත් install කරාට පස්සේ හරියනවා. ඊට අමතරව මගේ computer එක connect කරලා දිනවා. දැනට device දෙකකට ඉතින් connect ලා දිනවා කියලා තමයි මෙතන පෙන්නන්නේ දෙකක් available. ඊට පස්සේ HTTP host availability එකකුත් තියෙනවා. ඉතින් යටින් අපිට බලා ගන්න පුළුවන් doctor found issues in 4 categories. කියන්නේ categories 4කින් අපිට issues තියෙනවා කියලා. ඉතින් මේ යට තියෙන මේ මාකේ ඉඳලා මේ තියෙන උඩ හතරම තමයි අපිට බලා ගන්න පුළුවන් දැනට ගැටලුවකට තියෙන්නේ. ඉතින් ඉස්සරහට අපි මේ ටික install කරගත්තට පස්සේ අපි බලමු කොයි විදිහටද Flutter doctor command එකේ result එක පෙන්වන්නේ කියලා. right. ඊළඟ වීඩියෝ එකෙන් අපි මේ එකින් එක install කරලා බලමු. ඊට පස්සේ අන්තිමේදී Flutter doctor command එක run කරමු. okay අද chapter එක ඉවරයි. ඉතින් ඊළඟට අපි ඊළඟ chapter එකෙන් හම්බෙමු. until then happy fluttering.